චීස් රෝල් එකක් හදන්නයි යන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය අඳුන ගමු. බිත්තර සුදු මද 3යි, කහ මද 3යි, පාන් පිටි ග්‍රෑම් 60යි, සීනි ග්‍රෑම් 100යි, කොකෝා පවුඩර් මේස හැඳි 3යි, මද උණුසුම් කිරි මේස හැඳි 3යි, වැනිලා තේ හැඳි 1යි, ලුණු තේ හැඳි කාලයි, බේකින් පවුඩර් තේ හැඳි 1යි. මුලින්ම කොකෝ පවුඩර් වලට අපි කිරි ටික දාලා මිශ්‍ර කරගෙන පැත්තකින් තියාගන්න. දැන් බිත්තර සුදු මද වලට ලුණු ටික දාලා අපි බීට් කරගන්න ඕන. දැන් මම බිත්තර සුදු මද පෙනෙනකන් ගහගෙන තියෙන්නේ. දැන් අපි සීනි ග්‍රෑම් 100න් භාගයක් දාලා බීට් කරගන්න ඕන නැවතත්. ඒ කියන්නේ ග්‍රෑම් 50ක් විතර දාලා නැවතත් බීට් කරගන්න. සුදු මද වලට බිත්තර සුදු මද මේ ආකාරයට වයිට් පීක්ස් ආපුවම පැත්තකින් තියාගන්න. දැන් අපිට කහ මද ටික බීට් කරගන්න ඕන. දැන් කහ මද මිශ්‍රණයට ඉතිරි සීනි ටික දාලා බීට් කරගන්න ඕන. මේ ආකාරයට කහ මද ටික ක්‍රීම් එකක් එනකන් ගහ ගන්න ඕන. දැන් මෙතන ඉඳලා අපි බීටරේ පාවිච්චි කරන්නේ නැහැ. අපි කහ මද වලට සුදු මද ටික දාලා මිශ්‍ර කරගන්න ඕන. දැන් පාන් පිටි ටික බේකින් පවුඩර් දාලා හලාගෙන තියාගන්න. දැන් මේ මිශ්‍රණයට වැනිලා ටිකයි කොකෝ පවුඩර් ටිකයි දාලා මිශ්‍ර කරගන්න ඕන. මේ දෙක හොඳින් මිශ්‍ර වුණාට පස්සේ ඔයාලා පාන් පිටි දාලා ෆෝල්ඩ් කරගන්නයි තියෙන්නේ. හදාගත්ත කේක් එක මම දැන් 15යි 10 කේක් පෑන් එකකට දාගෙන තියෙන්නේ. ඔයාලා 177 උෂ්ණත්වයේ විනාඩි 12-15ක් අතර මේක බේක් කරගන්න. මම දැන් කේක් එක එළියට අරගෙන රස්නේ පිටම මේ ආකාරයට ඔයිල් පේපර් එකක් උඩට හරවගෙන තියෙන්නේ. අනිත් පැත්ත දාගෙන තියෙන්නේ. දැන් අපිට මේක හිමින් පරිස්සමට රෝල් කරගන්න ඕන. රස්නේ පිටින් තියෙද්දිම තමයි ඒක කරගන්න ඕන. මේක පැය භාගයක් හරි පැයක් හරි ශීතකරණයේ තියන්න. හොඳටම නිමුණාට පස්සේ තමයි අපි මේකට අයිසින් පෙවරුම දාන්න ඕන. මම දැන් චොකලට් අයිසින් එක හදන්නයි යන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය බලමු. අයිසින් සුගර් ග්‍රෑම් 140යි, බටර් ග්‍රෑම් 60යි, කොකෝ පවුඩර් මේස හැඳි 2යි, වැනිලා තේ හැඳයි. මුලින්ම බටර් එක අපිට බීට් කරගන්න ඕන. බටර් ක්‍රීම් වෙන්න ගසාගෙන අපිට දැන් වැනිලා මිශ්‍ර කරගන්න ඕන. ඊට පස්සේ අපිට අයිසින් සීනි ටික ටික දාගෙන ගහගන්න. ඔක්කොම එකපාර දාන්නේ නැහැ. දැන් අපිට කොකෝ පවුඩර් ටික මිශ්‍ර කරගන්න ඕන. ඔක්කොම එකපාර දාගන්න එපා. කෙනෙක් කැමති නම් ලා පාටකට සල්ම චුට්ටක් දාලා බලන්න ඔයගොල්ලෝ. තමන්ගේ කැමැත්ත අනුව පාට ඇතිනම් කොකෝ පවුඩර් එක දාන එක නතර කරන්න. ඉස්සලම මේ සැන්දක් දාලා බලන්න. මම දැන් ශීතකරණයෙන් කේක් එක එළියට අරගෙන තියෙන්නේ. දැන් අපිට අයිසින් කරන්නයි තියෙන්නේ. හදාගත්ත අයිසින් ටික ඒක උඩට දාන්න.
දැන් අපිට කේක් එක නැවතත් රෝල් කරගන්න ඕන. පරිස්සමට පටන් ගන්න තැන ඉඳලා රෝල් කරගන්න. තාම ඉවසීමෙන් කරගන්න ඕන එක. මම දැන් චොකලට් ස්විස් රෝල් එක රෝල් කරගෙන තියෙන්නේ. චොකලට් අයිසින් ගාන. දැන් මේක නැවතත් අපිට ශීතකරණයේ තියාගන්න ඕන. පොලිතින් කැබැල්ලකින් හෝ ඔයිල් පේපර් එක උඩ එකක් තියලා ආයෙත් වල රෝල් කරගන්න. ශීතකරණයේ පැයකෝ පැය භාගයක් තියලා තමයි කපා ගන්න ඕන අපිට මේක. මම දැන් ශීතකරණයෙන් එළියට අරගෙන කෑලි කපාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න. රස කෑමකින් නැවත හමු වෙමු.